මිනිසුම් පුවත් ලදසනින් ගෙන එන අපගේ YouTube චැනලයට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු උණුසුම් පුවතක්. රෝහල්ගතව ප්‍රතිකාර ලබන චාමර වීරසිංහ දැන් සුවතට හැරී ඇති බවත්, ඔහුට සවිකර තිබූ සසන ආධාරක යන්ත්‍රී වත් කර ඇති බවත්, රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංසදයේ සභාපති වෛද්‍ය රුක්ෂාන් බෙල්ලන සඳහන් කරනවා. ඔහුට දැන් පුටුවක වාඩි වී සිටීමේ හැකියාව ඇති බවයි වෛද්‍යවරයා වැඩිදුරටත් පැවසුවේ. එමෙන්ම ගීත ගායනා කිරීමට නම් ඔහු තව කාලයක් ගතවන අතර ඒ සඳහා ප්‍රතිකාර කටයුතු සිදු කළ යුතු බවත් කතන අභ්‍යාස සිදු කළ යුතු බවත් වෛද්‍ය බෙල්ලන පවසා තිබෙනවා. විශේෂයෙන්ම ඔහු කියා සිටියේ මෙහිදී ශසන මාර්ගයේ ශෛල කර්මයක් සිදු නොකරන අතර ඒ සඳහා ආධාරකයක් පමණක් ලබා දීම සිදු කරන ඇති බවයි. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැන ගැනීමට අපගේ YouTube චැනලය subscribe කර bell icon ද ක්‍රියාත්මක කරන්න.